හෙලෝ හෙලෝ යාළුවනේ, ඔන්න එහෙනම් අදත් තව SL gaming පහන් YouTube channel එකෙන් අද ගහන්න යන්නේ Get It Over It. මේක මොකද්ද? Play Store එකේ ඩවුන්ලෝඩ් කරන්න නම් සල්ලි දීලා ෆ්‍රෙන්ඩ්ස් ගන්න ඕනේ. හැපි මොඩ් එකෙන් ගන්න නම් පුළුවන්. ගන්න පුළුවන් ඉතින්. එහෙනම් ගේම් එක ගහලා බලමු. කලින් ගහලා තියෙනවා, ගහලා නැත්තේ නෑ. හොඳට ගහලා හැකියාව අරන් තියෙන්නේ. මේකේ සවුන්ඩ් තියෙනවද? සෙන්සිටිව් මේ සවුන්ඩ් අඩු කරලා තියෙන්නේ. අඩු කරලා නේද? ඔව් අඩු කරලා තියෙන්නේ. එහෙනම් කමක් නෑ. ගේම් එක ගහලා බලමු. ඔන්න යනවා, කෙලගෙන යනවා ෆ්‍රෙන්ඩ්ස්, අධික වේගෙන් යනවා. මේවා ඊසි ගේම් ෆ්‍රෙන්ඩ්ස්, ඇස් දෙක පියන් මේ ගහන්න මම. ඇස් දෙක පියාගෙන බලන්න මේ කොච්චර ලේසිද කියලා මේවා. ඇස් දෙක පියාගෙන වුණත් ගහන්න පුළුවන් මට මේක. ඒ වුණාට ඇස් දෙක පියාගන්න නෑ. හිර වුණානේ මේක. බලන්න කොහේ කරන්න බෑනේ. මේ බදා ගන්න එපා යකෝ ගල. මොන මගුලද? හරිම කරදරේ. ගල් හැම තැනම මෙතන. ආ ඊසි ෆ්‍රෙන්ඩ්ස්, මේ මොන ගේම්ද මේ? අපි මේවා ගැහුවේ පොඩි කාලේ. පොඩිම කාලේ මං කියන්න බෑ, එකේ දෙකේ විතර ගහන්න ඇති කියලා හිතෙනවා. ඇස් දෙක පියාගෙන මේ මොන ගේම්ද යාළුවනේ? ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ හින පොඩි වීඩියෝ එකක් බලන්න මේ. ඈ ඒකවට ඕනේ ගේම් එකත් කමෙන්ට් එකක් දාගෙන යන්නේ ෆ්‍රෙන්ඩ්ස්. මම මේකෙම වෙන වීඩියෝ එකක් දැම්මද කියලා මතකයක් නෑ. සබ්ස්ක්‍රයිබ්ස්ලා 50ට යන්න හෙල්ප් එකක් දෙන්න. වීඩියෝ එක කැමති වුණත් නැති වුණත් ලයික් එකක් දාන්න. හරිද? ලයික් එකක් බැන්න සබ්ස්ක්‍රයිබ් එකක් හරි කරන්න. ඇඟෙන් කෑල්ලක් යන්නේ නෑ. අපි සල්ලි ගන්නෑ. වැටුණනේ යාළුවනේ. බෑනේ කරන්න. නැගපන්කෝ. බදා ගන්න එක මේ වැඩේ. මේ බලන්න ගල් බදා ගන්න මේ එක. ගලන්න නැතුව මොකෙක් හරි වෙන මොකක් හරි බදා ගන්න. ගල් බදා ගන්න. නැගපන්කෝ මොනවද කරන්නේ මේක? මේ මිටි විසික් කරලා අත් දෙකෙන් නැගපන් බං. අත් දෙක හොඳයි ඔయిత වඩා. නැත්තම් ඔය මිටියෙන් ගහම මේ මුට්ටිය කොහොම හරි කඩාගෙන යකඩ නේ. ඇඹෙන එක වෙන්නේ කැඩෙන්නේ නෑනේ. අපි හිතමු කැඩෙනවා කියලා මිටියෙන් ගහලා මුට්ටිය කඩාගෙන ආයි ගෙදර පලයන්. කඳු නග නග. ඉඳගෙන ඉඳලා මැස්සෙක් ගියා ෆ්‍රෙන්ඩ්ස් නහය අස්සට. එපා වෙනවා යාළුවනේ. මේ ලබ්බ නැග්ගන්න බෑ. මං කලින් ගැහුවා හැබැයි මොකක් වුණාද දන්නේ. පොඩ්ඩක් ඉන්න යාළුවනේ විනාඩියක්. හරි යාළුවනේ පට්ට 35ක් අය වතුර චුණ්ඩක් බීලා ආවා. දැක්කනේ වතුර බීපු ගමන් කෙලගෙන උඩට යන්න පුළුවන්. ඒක නිසා ඔයාලත් වතුර බෙන්න හරිද? බෙන්න නෙමෙයි බොන්න. මං හිතනවා මගේ සවුන්ඩ් එක හොඳට ඇහෙනවා ඇති කියලා. යාළුවනේ කොහොමද නැගිල්ල? කෙලගෙන ශීඝ්‍රගාමී නේද? නැත්නම් මන්දගාමී නෑ නේ, ශීඝ්‍රගාමී ලෙස අපි උඩට යනවා. පේනවා. පේනවා කියලා මං හිතනවා. එනකට කමක් නෑ නැගපන්කෝ. ඊගාට මං ගේන්නේ එක්ක මයින්ක්‍රාෆ්ට් නැත්තම් ග්‍රැනි නැත්තම් ගෙන්ෂින් ඉම්පැක්ට්. ගෙන්ෂින් ඉම්පැක්ට් එක නම් මං ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඒක මං ගැහුවත් එක්ක ඉවර වෙන්නත් පොඩ්ඩක් ළඟ. ඉවරම නෑ ඈ. ඒ බහින්න එපා අයියෝ බැස්සනේ හරකා. මං දන්න විදිහට එතන උඩට නගින්න ඕනේ. වැටුනොත් කෙලින්ම පල්ලෙහාම තමයි. මෙතනින් නගින්නේ කොහොමද? හරි නැග්ගා ඊසි. ඒ ඒ ඒ පල්ලෙහාට යන්න නම් යන්න එපා. ආයෙ නගින්න බෑ. චුට්ට චුට්ට හිමීට. මෙතනින් තිබ්බා අර පැත්තට පැන්නා. හැබැයි හරි. Easy easy. මිටිය ගම පරිස්සමට උඩ වදින්න නැති වෙන්න. හරි. ඒ අඩෝ අඩේ අයියෝ. ඒ තව හොඳකින් විතර. ගේම් එක හදපු එකා මොකාද? මේ මුට්ටිය ඇතුලේ ඉන්න එකා වෙන්නේ නැති ගේම් එක හදපු එකා. අනේ මන් දන්නේ නෑ යාළුවනේ. මං ෆ්‍රී ෆයර් රෙකෝඩ් ඒ මොකද්ද වීඩියෝ එක රෙකෝඩ් කරා. ඒ වුණාට ඒක හරි ගියේ නෑ. මං මයික් එක ඔෆ් කරලා යාළුවනේ තිබිලා තියෙන්නේ. එතකොට සවුන්ඩ් එක නෑ චුට්ටක්වත්. හරි දුකයි. විනාඩි 15කට ආසන්න වීඩියෝ එකක් යාළුවනේ ඒක. අපරාධ මගේ වෙලාව. ඒ වෙලාවේ අපරාධේ ෆ්‍රෙන්ඩ්ස් ගෙන්ෂින් ඉම්පැක්ට් එකේ මේකක් දාන්න තියෙන්නේ. ඔයාලා ගෙන්ෂින් ඉම්පැක්ට් එකේ වීඩියෝ ඕනි නම් කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් දැම්මේ නැත්තම් මං දාන්නේ. මට ඕන එක මං දාන්නේ. නැගපන්කෝ අයියෝ. නගින්න කිව්වට දැන් බහින්නේ. නැගපන්. ඊසි. ඊසි නෑ ෆ්‍රෙන්ඩ්ස්, ඊසි නෑ. මොකාද කිව්වේ මේක ඊසි කියලා? මේ බං එක බහින නැගපන්කෝ බං මොකද්ද කරන්නේ ඔන්? නැග්ගා. ඒ ඒ අයියෝ. දැන් ඉතින් පල්ලෙහාට මම මෙතන ඉඳන් නගින්න බෑ මට. පල්ලෙහාට කෝ යමන් පල්ලෙහාට. අපි ෆ්‍රෙන්ඩ්ස් ආ පස්සට යන් ෆ්‍රෙන්ඩ්ස් ඉස්සරහට යන්න බෑනේ ආ පස්සට යන්. ආ පස්සට. ආ පස්සට යන්න බැයි කියන්නේ. ආ පස්සටත් යන්න බෑලු ෆ්‍රෙන්ඩ්ස්. ඉස්සරහට යන්නත් බෑ ආ පස්සට යන්නත් බෑ. මේ ටික නැග නැග තමයි ඉන්න වෙන්නේ. හරිම දුකයි. දුකම දුකයි. හරිම දුකයි. ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ෂෙයා පාරක් දාලා මට සබ්ස්ක්‍රයිබ්ස්ලා 50ට යන්න සබ් එකක් දෙන්න මං. එතකොට ෆ්‍රී ෆයර් ගහන සෙට් එකට මන්ත්ලි පහක් දෙනවා. මන්ත්ලි සොරි මන්ත්ලි පහක් දෙන්න බෑ. වීක්ලි පහක් දෙනවා ෆ්‍රෙන්ඩ්ස්. හිතුණොත් ඒක වීක්ලි ලයිට් කරන්න පුළුවන්. ඔයාගේ ප්‍රේක්ෂක ප්‍රතිචාර අනුව තමයි ෆ්‍රෙන්ඩ්ස් ඒක තීරණය වෙන්නේ. මේ මාසේ ඇතුළත සබ්ස්ක්‍රයිබර්ස්ලා 50ට ගියොත් මං දෙනවා මන්ත්ලි දෙකක්. ගියේ නැත්තම් වීක්ලි මාස දෙකක් ඇතුළත ගියොත් වීක්ලි දෙකක්. වීක්ලි හතරක්. මේ මාසේ ගියොත් මන්ත්ලි දෙකක්. මාස තුනක් ගියොත් වීක්ලි ලයිට් පහක්. පස් දෙනෙක්ට හරි එක්කෙනෙක්ට හරි දෙන්න. මොන මගුලක්ද? නැගපන්කෝ බං මොකද්ද කරන්නේ මේක? මේක හරියන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. හරිම ශෝචනීයයි තත්ත්වය බයි. අයියෝ. මේ තේ කෝප්පයක්. තේ කෝප්පයද මොකද්ද දන්නේ. මේක ගනි. ගන්න බැයිද? තේ චුට්ටක් බොන්න තිබ්බ ෆ්‍රෙන්ඩ්ස් හදාගෙන. තේ කඩයක්වත් නෑ ඔය තේ ටික. මට බෑ. මං නවත්තනවා. ටාටා බයි සිව්. අදට ගේම් ප්ලේ එක එච්චරයි. එහෙනම් අපි යනවා. මට මේක තව ගහන්න බෑ. එහෙම වුණොත් එහෙම ෆෝන් එක පොළේ ගහනවා. ෆෝන් එක පොළේ ගැහුවොත් එහෙම මට වීඩියෝ දාන්න ෆෝන් එක නැති වෙනවා. ඒ නිසා මං මේ දැන් ගේම් ප්ලේ එක නවත්තනවා. හරිද? බයි බයි. අලුත්ම අලුත් වීඩියෝ එකකින් ආයෙත් අහු නෙමෙයි හම්බ වෙමු. එහෙනම් අපි ගියා.